අයිබෝන් channel line වලට ඔබ යලිත් සාදරයෙන් පිළිගන්නවා. අපි අද බලාපොරොත්තු වෙන්නේ ඔබට මඤ්ඤොක්කා වලින් බයිට් එකක් හදා ගන්න විදිය. එහෙම නැත්නම් මඤ්ඤොක්කා පෙති බදින විදිය. අපි කොහොමද බදින්නේ කියලා බලමු. මේ විදියට මඤ්ඤොක්කා අලය සුද්ධ කරලා අරගෙන මේ හැඩයට කපා ගන්න. ඉතා සිහින්ව පෙති කපන ආකාරය මේ. තාව සිහින්ව පෙති කපා ගන්න. ඉන්පසුව මේවා කහ මිශ්‍ර ජලයට දැමිය යුතුයි. කහ මිශ්‍ර ජලයට ඔබට වෙළඳපොලේ දකින්න ලැබෙන මඤ්ඤොක්කා පෙති බයිට් එකට ඉතාමත්ම සරලව හදා ගන්නට පුළුවන්. මඤ්ඤොක්කා පෙති ටික පැදලා තෙලෙන් එළියට ගන්නකොටම මේ මිශ්‍රණය දැමිය යුතුයි. මේ තියෙන්නේ මිරිස් කුඩු, ලුණු, ගම් මිරිස්. මේන් ඔබට රසය ලැබෙනවා. අපි බලමු කොහොමද තෙලේ බැදලා ගන්නකොට තියෙන රසය සුවඳ කොහොමද කියලා බලමු. තෙල් එක රත් වෙලා තියෙන්නේ. මඤ්ඤොක්කා පෙති පේනවා දෙදේ හොඳින් බැදෙනවා. මඤ්ඤොක්කා පෙති සිහින්ව කපාගත් මඤ්ඤොක්කා පෙති ඉතාමත්ම රසවත් විදියට බයිට් එකක් විදියට හදා ගන්න පුළුවන්. ඉතාමත්ම ලේසි, ඉතාමත්ම පහසුයි. අද වේලාවක් මේ රන්වන් පාට වලතුරු දෙලෙට බැද ගැනීම අවශ්‍යයි. මේ වලින් සාදාගත් මිශ්‍රණය එහෙනම් අපි channel 9 විසින් අද කියලා දුන්නා රසවත් කෑමක් බයිට් එකට මඤ්ඤොක්කා පෙති කොහොමද බෙදගන්නේ කියලා. ඉතාමත්ම ලස්සනට මඤ්ඤොක්කා පෙති ඔබට රස විඳින්නට පුළුවන් කොහොමද හදාගන්නේ කියන එක අපි පැහැදිලිව ඔබට වීඩියෝ එකක් මම පෙන්නලා දුන්නා. මඤ්ඤොක්කා සීන්ව කපාගෙන දෙලේ බෙදගෙන මිරිස් කුඩු යොදාගෙන රසවත් ආහාරයට ගන්න. එහෙම නැත්නම් බයිට් එකට ගන්න කොහොමද බයිට් එකට ගන්න පුළුවන් ආකාරයට අපි සූදානම් කරලා තියෙනවා. අපි යලිත් අලුත්ම වීඩියෝ එකකින් ඔබ හමුවට එනතුරු channel 9 වෙත ඔබ අපි ඉතාම සාදරයෙන් පිළිගන්නවා. සැලකුවා වගේ අපිට සමුදෙන්න අපි යලිත් අලුත්ම වීඩියෝ එකකින් ඔබ සොයාගෙන එනවා. අපිට subscribe එකක් දෙන්න, අපිව සතුටු කරන්න, අපි ප්‍රබෝධවත් කරන්න, අපි ශක්තිමත් කරන්න. එහෙනම් ඔබට සුබ දවසක්. ආයිබෝවන්.